අර තියෙන්නේ ස්වර්ණමාලී මහසෑයයි කියලා ඈතින් දැකලා හිත පහදවාගෙන ශ්‍රද්ධාව උපදවාගෙන දෙව්ලොව ඉපදිච්ච අය ගැන නෙමෙයි, සදහටම සංසාර සාගරයෙන්ම සමු අරගෙනම ගියපු පිරිසේ සීමාවක් නෑ කියලායි සඳහන් කළා. එහෙමනම් වැන්දොත් කොහොමද? පිදුවොත් කොහොමද? හුණු ටිකක් ආලේප කළොත් කොහොමද? අතුපතු ගාලා දැම්මොත් මළුව කොහොමද? ඒ තරම් ආනිසංසයක් තව කොහෙන් ලබන්නද කියන කාරණාව අපිට හිතන්න මෙතන ඉතුරු කරලා තියෙනවා අපේ ප්‍රඥාව මෙහෙवला. ඒ තරම් අප්‍රමාණ ආනිසංස සහිත මේ මහා පූජා වස්තුන් භාග්‍යවතුන් වහන්සේගේ අනන්ත අප්‍රමාණ කරුණාව හින්දාම අපිට බුදුරජාණන් වහන්සේ දානය කළා. ඒ නිසාම සඳහන් කළා බුදුරජාණන් වහන්සේ කෙරෙහි යම් කෙනෙකුට ඇහි පිල්ලම් ගහන මාත්‍රයක් ප්‍රීතියක් ඇති වුණොත්, ආන් ඒ ප්‍රීතියෙන් ලැබෙන ඵලය කෙනෙක් භාවනා කරලා භාවනා කරලා භාවනා කරලා කසින භාවනාව මුදුන්පත් කරලා කොයි තරම් ඒ භාවනාව දියුණු වෙලාද, මුළු ජම්බු ද්වීපයේම තමන්ගේ මූණ ඉස්සරහ තියෙනවා වාගේ පේනවා. මුළු ජම්බු ද්වීපය පුරාම ඉරක් පෑවුවා වගේ ආලෝකයක් පතුරවන්න තරම් හැකියාවක් ඒ භාවනාව දියුණු කරපු කෙනාට තියෙනවා. ඒ භාවනාව දියුණු කරගන්න, එතෙන්ට දියුණු කරගන්න එයා මොන තරම් දුක් විඳින්න ඕනද? රෑ දවල් දෙකේ පැය ගණන් වාඩි වෙලා කොයි තරම් භාවනා කරන්නද? සඳහන් කරනවා ආන් ඊට වඩා හරි වටිනවා.